අද අපේ රෙසිපි එක තමයි red velvet cookies. මේකත් අපි කලින් හදපු recipes වගේම හරිම ලේසියෙන් හදන්න පුළුවන් cookie එකක්. මෙන්න මේ දේවල් තමයි අපිට red velvet cookies හදාගන්න ඕනේ කරන්නේ. පාන් පිටි ග්‍රෑම් 210යි, baking powder තේ හැඳි 1/2යි, ලුණු තේ හැඳි භාගයයි, cocoa powder ග්‍රෑම් 25යි, butter ග්‍රෑම් 115යි, සීනි ග්‍රෑම් 200යි, බිත්තර 2යි, vanilla තේ හැඳි 1යි, white chocolate ග්‍රෑම් 100යි, icing sugar ග්‍රෑම් 60යි, රතු පාට ෆුඩ් කලරිනුයි. මුලින්ම අපි කරන්න ඕනේ පිටි බේකින් පවුඩරුයි ලුණුයි කොකෝවා පවුඩර් ටිකයි එකට දාලා කලවම් කරලා පැත්තකින් තියාගන්න එක. ඊළඟට බටර් ටිකයි සීනි ටිකයි එකට දාලා හොඳට ක්‍රීම් ගතියට එනකම් බීට් කරගන්න ඕනේ. මේකට බිත්තර එක දතා හොඳට බීට් කරගන්න. දැන් මේකට වැනිලා ටිකක් දාගන්න. ඊළඟට රතු පාට කලරින් ටික දාලා ආයෙත් හොඳට බීට් කරගන්න. දැන් අපි හදාගත්ත පිටි මික්ස්චර් එක ටික ටික මේකට දාගන්න. පිටි ටිකත් හොඳට මික්ස් වුණාට පස්සේ මේකට කඩාගත්ත white chocolate ටික දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට මේ බෝල් එක කවර් කරලා පැය 2ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න. ෆ්‍රිජ් එකෙන් එළියට අරගත්තට පස්සේ මේකෙන් පොඩි පොඩි බෝල හදාගෙන ඒ ටික icing sugar වල තවරලා බේකින් ට්‍රේ එකකින් තියාගන්න. දැන් මේ කුකීස් ටික oven එකට දාලා විනාඩි 12ක් 15ක් විතර සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක බේක් කරගන්න. oven එකෙන් එළියට අරගත්තට පස්සේ කුකීස් ටික හොඳට නිමෙන්න තියන්න. මේ තියෙන්නේ හරිම ලස්සනට ඒ වගේම හරිම රසට අපි අද හදාගත්ත red velvet cookies ටික. ඔයාලට ඕනේ නම් රතු පාට කලරින් වෙනුවට වෙන වෙන පාටවල් දාගෙන උනත් මේ කුකී එක හදාගන්න පුළුවන්. මේ වගේ රසම රස තවත් cookies recipe ටිකක් මම මගේ dailylife.lk site එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට එතනින් මේ විස්තර ටිකක් අරගන්න පුළුවන්. එහෙනම් ඉතින් ආයෙත් දවසක තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඒ අලුත් වීඩියෝස් ටිකක් බලා ගන්න මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.